Hello guys, ඉතින් welcome back to my channel. ඉතින් අදත් අලුත් වීඩියෝ එකකින් ඔකට ඇවිල්ලා තින්නේ open learning platform එකේ ඊළඟ එපිසෝඩ් එක. ඉතින් මීට කලින් එපිසෝඩ් 1.2 එක මම ගෙනාවා. ඒකෙදි මම version දෙකක් කරා. ඉතින් මෙතනදී version දෙකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඉතාම short episode එකක් නිසා. ඉතින් ඔයාලට මම ඉස්සෙල්ලා එපිසෝඩ් බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න කියලා රෙකමන්ඩ් කරනවා. මොකද මම මේකෙදි ගොඩක් වෙලාට මේ තියෙන content එකට ඒ කියන්නේ මේක තියෙන ලෙක්චර් වීඩියෝ එකට අමතරව ඒ කියන්නේ ඒකට නෝට් එකට අමතරව ගොඩක් කරුණු මම මෙතෙන්දී කතා කරනවා. ඒ කියන්නේ මගේ මම තනියෙන් ඉගෙන ගත්ත දේවල් මේක මම ගොඩක් සෝසස් වලින් ඉගෙන ගත්ත දේවල් මම මෙතෙන්දී කතා කරනවා. ඉතින් ඒ නිසා මම රෙකමන්ඩ් කරනවා කට්ටියට මගේ කලින් වීඩියෝස් බලන්න කියලා. එතෙන්දී මම version දෙකක් තියෙනවා, short version එක සහ long version එක. ඉතින් මෙතැන්දි මම කට රෙකමන්ඩ් කරන්නේ ලෝන් version එක බලන්න කියලා. මොකද ඒක මම හිතනවා මම මතක විදිහට පැය විනාඩි 5ක් විතර තියෙනවා. ඉතින් පුළුවන් හැමෝම බලන්න කියලා මම ඉල්ලීමක් කරනවා. මොකද එතෙන්දි මම විශාල කරුණු ප්‍රමාණයක් ඔය කට්ටියට කතා කරනවා. හැම කරුණක්ම එක්ස්ප්ලেইন කරනවා. ඉතින් මෙතෙන්දි අද වීඩියෝ එක ෂෝට් එකක් වෙන්නේ. මොකද අපි මේ විදිහට අපි යන් මෙතනදී අපි මේ පළවෙනි කොටස ඉවර කරා computational thinking anatomy of software application කියන කොටස් දෙක ඉවර කරා. ඊළඟට තියෙන අපිට getting started with python කියන section එක. ඉතින් මෙතනදී අපි section 2 එකේ 2.1 කියන කොටසට තමයි අද යන්නේ. ඉතින් මෙතනදී setting up python locally කියන කොටසට තමයි අද අපි යන්නේ. ඉතින් මෙතනදී මේ විදිහට විනාඩි 4ක් විතර වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදි කියලා දෙන්නේ කොහොමද Python ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් මම මෙතනදී Python මේ විදිහට නැහැ. ඇත්තටම මගේ Python ඉන්ස්ටෝල් කරන්න නැහැ. මේක exe ෆයිල් එක. ඉතින් ඔයාලට වෙනවා ඉතින් මෙතන open කරන්න as administrator කියලා තියෙනවා. ඉතින් මම මේ නෝල් Python ඉන්ස්ටෝල් කරලා නැහැ. ඉතින් ඔය කට්ටියට මම අද Python ඉන්ස්ටෝල් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ මෙතන lecture video note එකට ගියාට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙතන තියෙනවා link එකක් www.python.org. ඉතින් අපි කලින් videos බැලුවා නම් දන්නවද මෙතන නෑ තාම දන්නේ නැහැ. ඉස්සරහට video වලදී මම web application development එකේ තමයි මේ URL ගැන කතා කරන්නේ. ඉතින් අපි ඒක ගැන දවසක කතා කරමු ඉදිරි දවසකදී. ඉතින් මෙතැන්දී URL එකක් තියෙනවා www.python.org කියන එක. ඉතින් මෙතැන්දී ඒකට ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකට යනවා. ඉතින් මේනකොට තියෙන අලුත්ම version එක තමයි 3.11.2 කියන version එක. ඉතින් ඔයා මේක බලන්න තැනට ගොඩක් පරක් වෙලා නම් ඔයාගේ මීට වඩා අලුත් version එකක් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන downloads කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා Python 3.11.2 කියන ඔප්ෂන් එක අන්න උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට download වෙනවා. download කරන ඔප්ෂන් එක. ඉතින් මෙතන save කියන බටන් එක ඔබට පස්සේ ඔයාලට මේ විදිහට download වෙනවා. ඉතින් මම මේ වෙනකොට මේක download කරන්න තියෙන්නේ Python 3.11.2 AMD 64 කියන ඔප්ෂන් එක. ඉතින් ඔයා මෙතනදී පාවිච්චි කරන Mac ඒ කියන්නේ Apple computer එකක් නම් නැත්නම් Mac එකක් නම් පාවිච්චි කරන්නේ MacBook එකක් හෝ MacBook මොකක් හරි එකක් නම් ඔයාලට මෙතනදී downloads වලට ගියාට පස්සේ automatically මෙතන Mac OS වලට අදාළ ගෙනි නැත්නම් Linux වල නම් Linux වලට අදාළ කි. ඉතින් Linux ගැන කතා කරන්න අපි වෙනම දවසක කතා කරමු. ඊට වඩා ලේසිම තියෙන Linux වල පාවිච්චි කරන්න. ඉතින් අපි වැඩි කතා නැතුව අපි download වලට යමු මෙතනින්. download මම open කරගන්න ඔය download folder එක. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට තියෙනවා. මේකට right click කරලා මෙතන open කරනවා මම. ඔයාලට පුළුවන් මේ double click කරලා open කරගන්න. මම මෙතන යට තියෙන add python exe to path කියන ඔප්ෂන් එක ක්ලික් කරලා මෙතන install now කියන බටන් එක press කරනවා. ඒ බටන් එක press කරලා පස්සේ ඔයාලට වෙනවා බොහොම simple විදිහට මෙතන යනවා ඔයාලට බාර් එකක් fill වෙනවා. මේක fill වෙලා ඉවර වුණාට පස්සේ අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. හරි ඊළඟට තියෙනවා අපිට මෙතන setup was successful new to python start with the online tutorial and documentation.
ඇති මේ කට්ටියන මේ කට්ටිය ඔන්ලයින් ටියටෝරල් තියන කියලගෙන ඩොකමෙන්ටේෂන් තියනක මේ ම රෙකමන් කරන කටිය මෙම ඔන්ලයින් ටියටෝරල් ටික බලන්න කියලා බේසික් පයිතන් කමන්ස් ගැන ඔක්කොමටික කියදන කටේ ඒවගේම ඩොකමෙන්ටේෂන ඇතින හැබැයි කරන පොඩ්ඩයි මේ දෙකට මේ ඉංග්‍රීසි පොඩ්ඩ කාශයනවා තේරුම් ගන්න නිකමට බලන්න කටිය ගොඩක් දැනුමක් ලබාගන්න පුළුවන්ගේ ඉතින් කැමතින කම්මනි නැත්තන් at your terminal type py to launch Python or search for Python in your start menu. See what new release or find more in about using Python on Windows. ඉතින් මේ විදිහට ඇතිනේ. ඉතින් යට තියෙන අපිට තව option එක disable path length limit කියලා. Change your machine configuration to allow program include Python to bypass the 260 characters max path limitation. ඉතින් මම මේක මේ විදිහට හැම වෙලාවෙම මේක enable කරනවා. ඉතින් මේ විදිහට කරලා close button එක press කරන් තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට Windows menu එකට ගිහිල්ලා බැලුවාම ඔයාලට පේනවා ඇති මෙතන උඩම තියෙනවා අපිට recently added කියන එක යටතේ Python add වෙලා තියෙනවා. ඉතින් මම මෙතන සාමාන්‍යයෙන් කරන වැඩක් තමයි මෙතන මගේ tab එකට මෙතන pin කරගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට resize කරගෙන small කරගෙන මේක ඇදලා දාගන්නවා මගේ මෙතන coding කියන tab එකට මේ විදිහට දාගන්නවා. මම resize කරනවා. හරි මේ විදිහට ලස්සනව පිළිවෙලට මේක හදාගෙන තියාගන්නවා. ඉතින් Python ID එක තමයි මේ විදිහට දැම්මේ. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට වැඩලා තිනවා. ඔයාලට නැත්තම් මෙහෙම කරන්න පුළුවන්. මේක start menu එකට ගිහිල්ලා Python කියලා type කරලා පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට Python IDLE එක තියෙනවා. ඉතින් අපි ඉස්සරහට වෙලාවෙදි කතා කරමු Python IDLE එක ගැන. ඉතින් ඊට කලින් අපි මෙතන තියෙන ඉතුරු step ටික ගැන කතා කරමු. ඉතින් download install අපි කරා. ඊට පස්සේ open Python install that you downloaded. ඒකට කරා අපි in that screen in the screen that appears make sure the selected add Python version to path. I think අපි මම කිව්වා අර යට තිබුණ චූටි check box එක තමයි මම අර ටික් එකක් දැම්මේ. එන හරියට දැම්මේ. අන්න එක select කරන්න කියලා තියෙනවා. ඊළඟට install now කියන එක ඔබන්න කියලා තියෙනවා. ඊට පස්සේ හරි ඉතින් අපි මේ step 6ම කරලා ඉවරයි. එහෙනම් done. ඊළඟට තියෙනවා checking whether Python installer is working. Open Windows command prompt from Windows start menu. ඉතින් අපි ඒක කරමු. අපිට මේක කරන්න පුළුවන් option දෙකක් තියෙනවා. control button එක ඔබාගෙන R ඔබලා මේ විදිහට ගිහිල්ලා Windows button එක ඔබාගෙන R එබුවට පස්සේ ඔයාලට පේනවා ඇති Windows අර පේන්නේ නැහැ නේද? Windows button එක R එබුවට පස්සේ run කියන මෙනු එක කියනවා. ඒකෙදි cmd කියලා type කරලා ඔයාලට මේ විදිහට command prompt එකට යන්න පුළුවන්. නැත්නම් ඕනම කෙනෙකුට යන්න පුළුවන් විදිහ තමයි. මෙතන Windows menu එකට යන්න cmd කියලා type කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේතන මේ විදිහට cmd කියලා යන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ step එක තියෙන්නේ type Python on the command prompt and press enter. If Python successfully installed, this will display the installed Python version and Python. Open a Python command prompt menu and Python. Then make it after Python install अधिक check කරගන්න මෙන්න මේක කරන්න කියලා අපිට පුළුවන් Python කියලා type කරලා enter ගන්න. එතකොට ඔයාලට වෙනදී Python 3.11.2 කියන version එක install කරලා තියෙනවා. ඉතින් එතකොට අපි දැන් මෙතන ඇත්තටම අපිට Python ID එකක් ඕනේ වෙන්නේ නැහැ. මෙතන අපි type කරන්න පුළුවන් මේ විදිහට අපිට Python program කරන්න පුළුවන්. ඉතින් මෙතන exit වෙන්න exit type කරලා මේ විදිහට අපිට exit වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි Python අපි install කරගත්තේ. ඉතින් මෙතන තියෙන quiz එකක්. ඉතින් මේ quiz එකේ yes no කරන්න තියෙන්නේ yes කියන බටන් එක press කරලා මෙතන මේ විදිහට අපිට යන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට submit කරන්න පුළුවන් සමග එක.
ඉතින් ඊළඟට අපි ඊළඟ වීඩියෝ හම්බ වෙනකන් හැමෝටම සුබදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මතක සබස්ක්‍රයිබ් කරන්න, නොටිෆිකේෂන් ඕල් ලයික් අයිකන් එක ප්‍රෙස් කරන්න. තවත් අලුත් වීඩියෝ හම්බ වෙනකන් හැමෝටම සුබදවසක්.